පොඩ්ඩක් අසනීප ගතියක ඉන්නේ. ඒ හින්දා කටහඬ පොඩ්ඩක් වෙනස් ඇති. එහෙනම් අද අපි බලමු reinforcement learning ගැනයි semi supervised learning ගැනයි. හරි. reinforcement learning එකේදී ඇත්තටම අපිට data නැහැ. ඒ කියන්නේ අපි ගාව කිසිම data එකක් නැහැ train කරන්න. මොකද අපි ඒකට කියනවා environment එක dynamic නිසා කියලා. ඒ කියන්නේ environment එක static නෑ. ඒ කියන්නේ සැරෙන් සැරේ වෙනස් වෙනවා. දැන් මේවට හොඳම උදාහරණයක් තමයි robot navigation එක. ඒ කියන්නේ දැන් හිතන්න අපි මොනහරි කලීන් කරන්න රොබෝ කෙනෙක් ගත්ත කියලා. එතකොට එයාව හදද්දී එයාව ට්‍රේන් කරන්න ඩේට ඕන්නේ. එතකොට ඒව ඩේට අපිට නිකන් දේට දෙන්න බෑ. ඒක වෙන්නේ මෙහෙමයි. දැන් හිතන්න එන්වයරන්මන්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ මෙතනදී අපි කියනවා පරිසරය කියලා. එතකොට දැන් අපි දැන් හිතන්නකෝ ඒ රොබෝ දැන් පරිසරයේ ඉද්දී ඒ රොබෝ මුලින්ම පරිසරය නිරීක්ෂණය කරනවා. නිරීක්ෂණය කරලා මොකක් හරි ඇක්ෂන් එකක් ගන්නවා. ඒ කියන්නේ නිරීක්ෂණයට අපි කියන ඔබ්සර්වේෂන් මොකක් හරි ගන්න ඇක්ෂන් එකට අපි කියනවා මෙන්න මේ ඇක්ෂන් එක. එහෙම නැත්නම් අපි කියනවා ක්‍රියාව කියන එක. හරි. මොකක් හරි ඒ ඇක්ෂන් එකක් ගත්තොත් එන්වයරන්මන්ට් එකේ මොකක් හරි යට රිවෝඩ් එකක් දෙනවා. ඒ කියන්නේ මේකෙදි රිවෝඩ් එකක් දෙනවා කියන්නේ නිකන් අර එක්ක පොසිටිව් රිවෝඩ් එකක්. ඒ කියන්නේ හොඳයි නම්. නෙගටිව් රිවෝඩ් එකක් කියන්නේ හොඳ නැත්තම්. දැන් හිතන්නකෝ දැන් මෙන්න මේ රොබෝට මොනහරි ක්ලීන් කරන්න තියෙනවා. ඒතකොට ඒ මොනහරි කාමරයක් දීලා තියෙනවා කියන්නකෝ. එතකොට අන්න ඒ කාමරේ තමයි මෙන්න මේ එන්වයරන්මන්ට් එක වෙන්නේ. දැන් එයා ගානට ඒ කියන්නේ කාමරේ අස් කරද්දි ඒ කියන්නේ කාමරේ සුද්ධ කරද්දි මේ බාධක තියෙනවනේ. ඒ කියන්නේ ටේබල්ස් තියෙන්න පුළුවන්, චෙයර්ස් තියෙන්න පුළුවන්. අන්න ඒ වගේ එක ගිහිල්ලා වැදුනොත් කෙලින්ම එන්වයරන්මන්ට් එකකින් යවනවා සිග්නල් එක. ඒක ඇවිල්ලා නෙගටිව් රිවෝඩ් එකක් විදිහට. ඒ කියන්නේ ඒ රිවෝඩ් එක ඍණාත්මකයි. ඒ කියන්නේ එහෙම වද්ද ගන්න බෑ. එතකොට රොබෝ දැනගන්නවා මේ ආවේ නෙගටිව් රිවෝඩ් එක. ඒ කියන්නේ මම වැඩ කරන්න ඕනේ පොසිටිව් රිවෝඩ්ස් එන විදිහට. එතකොට රොබෝ දැනගන්නවා ඊළඟ පාර එතන ගිහිල්ලා වද්ද ගන්නේ නැති වෙන්න එයාගේ ඇල්ගොරිතම් එක එයා අප්ඩේට් කරගන්නවා. අන්න ඒ විදිහට තමයි මෙන්න මේ reinforcement learning එකේදී ගොඩක් දේවල් වෙන්නේ. එතකොට මේකේදී ඇත්තටම අපිට තියෙන reward mechanism එකක්. එතකොට හරි දේ කරොත් අපිට positive reward එකක් ලැබෙනවා. වැරදි දේ කරොත් negative reward එකක් ලැබෙනවා. දැන් එතකොට දැන් හිතන්නකෝ මෙයා කෙලින්ම යනවා ඔබ්ස්ටකල් එක ගාවට. ඒක දැන් හිතන්නකෝ ඉස්සරහා මොනවා හරි පුටුවක් තියෙනවා. මෙයා වම් පැත්තට හැරිලා ආයි ඉස්සරහට යනවා කිසිම අවුලක් නැතුව. අන්න එතකොට එන්වයරන්මන්ට් එකෙන් දෙනවා පොසිටිව් රිවෝඩ් එක. එතකොට මෙයා දැනගන්නවා හරි මේකෙදි වෙන්න ඕනේ මම මේක මග ඇරලා යන්න ඕනේ කියන එක. මෙතනදී අපි කියනවා දැන් හැම එකම තිබ්බ ෆන්ක්ෂන් එකක් වගේ මෙතන තියෙන රිවෝඩ් ෆන්ක්ෂන් එකක්. හරි. එතකොට මේකෙදි යූස් කරන ඇල්ගොරිතම් එක තමයි අපි කියනවා Q learning කියලා. දැන් නම් ගොඩක් දියුණු වෙලා ඒකට deep Q learning කියලාත් කියනවා. deep learning පැත්තෙන් යද්දි දැන් normal Q learning එකකින් වෙන්නේ මෙන්න මේ වගේ ෆෝමියුලා එකක් තියෙන. ඒක ඉස්සරහට අපි ෆෝමියුලාස් ගැන කතා කරමු මේකේ. මෙතන දැන් ගන්නවා පැරාමීටර් එකක් S අනික A. S කියන්නේ දැන් අපි ඉන්න ස්ටේට් එක. ඒ කියන්නේ ඒ ඒජන්ට් අපි එහෙනම් ඒ රොබෝ ඉන්න ස්ටේට් එක. තත්ත්වය. එතකොට A කියන්නේ දැන් රොබෝට මොකද්ද ගන්න පුළුවන් ඇක්ෂන් එක. දැන් එතන ඉඳගෙන මම අර කිව්වේ දැන් ඉස්සරහ පුටුවක් තියෙනවා වමට යනවා. අන්න ඒ ඇක්ෂන් එක තමයි වමට යන ඇක්ෂන් එක. ඊට පස්සේ Q කියන්නේ value of taking the action A at state S. ඒ කියන්නේ S කියන අවස්ථාවේදී A කියන action එක ගත්තාම අපිට ලැබෙන value එක මොකක්ද කියලා. හරි. මෙන්න මේ value එක depend වෙනවා මම කිව්වා විදිහට reward මත. ඒ කියන්නේ reward ඇත්තටම මෙතන අගයන් දෙකක් තියෙනවා. immediate reward කියලා තියෙනවා. discounted reward කියලා තියෙනවා. දැන් immediate reward කියන්නේ ඒ කියන්නේ එකපාරම ලැබෙන reward එක. දැන් හිතන්නකෝ එක සමහරක් තැන්වල තියෙන පුළුවන් මොන හරි ඔබ්ස්ටකල් එකක් තිබ්බොත් එකපාරට එයා අයින් වෙලා ගියොත් හිතන්න වමට ගියොත් එයාට යන්න ඕන තැනට යන්න ටිකක් පරක්කුයි. දකුණට ගියොත් ඉක්මනට යන්න පුළුවන්. අන්න දැන් වමට යද්දි එතන ඉමීඩියට් රිවෝඩ් එක ලැබෙනවා. ඒ වුණාට අර ඩිස්කවුන්ට් රිවෝඩ් කියන්නේ අර නිකන් දිගු කාලීනව ලැබෙන රිවෝඩ් එක. ඒතකොට ඒක අඩු වෙනවා. ඒ කියන්නේ දිගු කාලීනව එයාට දැන් එතන ඉඳන් අතනට යන්න ඇත්තටම අඩු වෙනවනේ. අන්න එතකොට මේ ඩිස්කවුන්ට් රිවෝඩ් කියන එක අඩු වෙනවා. අන්න එහෙම තමයි මෙතනදී රිවෝඩ් ෆන්ක්ෂන් එක වැදගත් වෙන්නේ. ඔයාලට ඕන්න චෙක් කරලා බලන්න පුළුවන් මෙන්න මේ සයිට්ස් වල තියෙනවා. දැන් deep Q learning කියන එකක් එහෙම තියෙනවා. ඒකෙදි වෙන්නේ දැන් ඔයාලා හිතන්නේ PUBG වගේ අපි mobile games play කරද්දි අන්න ඒවත් දැන් ඔයාලා කියනවානේ ඔය botsලා ඉන්නවා කියලා. අන්න ඒ botsලා මෙන්න මේ වගේම තමයි. දැන් මෙන්න මේ ඉන්නේ agent. ඒතකොට actions. ඒවත් ප්‍රැක්ටිස් කරවන්නේ මෙන්න මේ විදිහටම තමයි. දැන් මේකෙදි බලන්න soldier කියන එක කෙනා තමයි. ඒතකොට agent environment එකේ. ඒතකොට states තමයි දැන් අපිට පේන තැන. එතකොට මේ complete game එක අපි episode එකක් කියලා කියනවා.
එතර ක්ෂන්ස් තම මෙතන ගන්න පුළුවන් ක්ෂන්ස් එත රිවෝඩ්ස් තම හරි විදිහට අපි ස්කෝකරොත් ඒක පොසිටව රිවෝඩ්ඩක් නවා හරියට ස්කෝ කරේ නැත්නම් නෙගටව රිවෝඩ්ඩක් කෙනවා හරි මේ වගේ වලට ගොඩක් දෙවල් බලාගන්න පුළ මෙන්න මේ වගේ සයිට්සලින් ඩීප් කිවලනි කියන එක ඒ වගේම තව එකක් තම මෙන්න මේ ෆෑන්කේ ෆලිප් කරන රොබ මේකත් ඇතන රීන් ෆෝස්මල් ලනිින් අට එන එක වලට මේක සර්ච් කරලා ගිහිල්ලා බලාගන්න පුළුවන් එහෙමන ඒ තමා රීන්ෆෝස්මල් ලර්නිින් ඊළඟට තින සෙමි සුපයිස් ලර්නිින් දැන් සෙමි සුපයිස් ලර්නිින් එකේද වෙන්නේ හිතන්න අපිට දැන් මුළු ඔක්කොම කම්බිනේෂන්ස් එකන් මොක් හරි අපි තැන් සිටුවේෂන් হে කම්බිනේෂන් ඔක්කොම අපිට කලින් කියන්න බැදනික හිතන්න ස්පීච් රකනිෂන් එක වගේ අපිට දැන් හැම දැන් යුස හැම් කියන හැම දෙයම් අපිට එක්ස්පෙක්් කරන්න බෑන ඩේට සෙට් එක තිය කියලා අන්න එතකොට අපි අපි කරන්නේ සෙමි සුපයිස් ලනි ගැන සුපයිස් ලනිනුයි අන්සුපයිස් ලන අතරමැදි අවස්ථාව තම අපි අරගෙන ට්‍රේන් කරන්න අන්ලේබල් ඩේට සුත් තියෙනවා ලේබල් ඩේට සෙට්ටුත් තියෙනවා ඒකට තමයි ඒව යස් කලම ස්පීස්ට ටෙක්ස් නෝමලි ට්‍රේන් කරන්න මීට අමතරව තව ඉන්සෙම්බල් ලනිින් කියලත් තින ඒක අතරම වෙන්න මොඩල්ස් කීපයක් යස් කරලා අපි ගැටලු විසදනය එහමන ඊළඟ වීඩියගෙන් ආයත් හම්බවෙමු